SVH Electrician YouTube channel එක. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ ඔයාලා WhatsApp එකේ notification වල sound එක වෙනස් කරන විදියයි ඔයාලා WhatsApp call එක sound එක වෙනස් කරන විදියයි ඔයාගේ WhatsApp එකේ group call එක group එක message එක වෙන වෙනම වෙනස් කරන විදිය සහ ඔයගොල්ලෝ notification වල sound එක වෙනස් කරන විදිය. එහෙනම් අපි බලමු කොහොමද මේක කරන්නේ කියලා. එහෙනම් දැන් අපි වීඩියෝ එකට යමු. එහෙනම් අපි මුලින් බලමු අපේ notification sounds වෙනස් කරන්න කොහොමද කියලා. ඔයාලා මෙතන notification bar එකට යන්න. ගියාම ඔයාලට මෙතන යට පේනවා දෙන notification settings කියලා. ඔයාලා ඒකට යන්න. සාමාන්‍යයෙන් මේ සංකේතය තියෙන්නේ Samsung phones වල ringing tone වලට යන්න. Android phone වල සාමාන්‍ය වැඩිපුරම තියෙනවා. ඔයාලා මේක මෙතන notification settings sounds කියලා. ඔයාලා ඒකට යන්න. ඊට පස්සේ මෙතන තියෙනවා SIM දෙකක් දාන්න පුළුවන් phone එකේ. මෙතන ඔයාගේ SIM දෙකට අවශ්‍ය SIM දෙකට ඕන sound එක මේකෙන් වෙනස් කරගන්න පුළුවන්. මම දැන් මට අවශ්‍ය sound එක මේකට දාගත්තා. ඊට පස්සේ ඔයාලට ඕන නම් මෙතනින් ඔයාගේ phone එකේ ringing tone එක වෙනස් කරන්න පුළුවන්. එහෙනම් දැන් ඔයාලට තේරෙන්නේ නැති කොහොමද මේ විදිහට ඔයාලා notification එකේ sound එක වෙනස් කරන්න පුළුවන් කරන්න කියලා. එහෙනම් අපි බලමු අපේ ඊළඟ කොටස. දැන් අපි බලමු WhatsApp එකේ notification sounds තව ඔයාලා group calls iCalls වලට group notification වලට sound එක වෙනස් කරන්න කියලා. ඔයාලා WhatsApp එකට ගිහිල්ලා මෙන්න මෙතන තියෙන settings වලට යන්න. තිත්තන click කරලා settings වලට ගියාම මෙතන ඔයාලා notification කියලා තියෙනවා. ඔයාලා ඒකට යන්න. ගිහිල්ලා මෙතන notification tone කියලා තියෙනවා. මේ messages වල iPhone එකේන contact වලින් messages වලට මම මේක දාලා තියෙනවා. ඊට පස්සේ මම groups වල මෙතන notification tone එකේ මෙතන මට අවශ්‍ය දාන්න තියෙනවා. මම group calls වලට මට අවශ්‍ය sound එක දාලා තියෙනවා. ඊට පස්සේ මම දැන් ඔයාලට අනිත් තව දෙයක් කියලා දෙන්නම්. ඒ තමයි wallpaper. wallpaper එක වෙනස් කරන්න ඔයාලා මෙතන තියෙන chats වලට යන්න ඕනේ. ඊට පස්සේ එතන ඔයාලට ඕන නම් ඔයාලා WhatsApp එක dark ද light ද කියලා ඔයාලට ඒක හදා ගන්න පුළුවන්. ඊළඟ මම light දැම්මා මේ විදිහට වෙනවා, dark දැම්මා මේ විදිහට වෙනවා. So wallpaper එක වෙනස් කරනවා. මම මේක අර ඕන මේකේ මේ change කියන බටන් ප්‍රස් කරලා ඔයාලට පුළුවන් gallery එකෙන් ගන්න නැත්නම් මෙන්න මේ විදිහට මේ උඩ තියෙන එකෙන් ඔයාලට කැමති එකක් තෝරා ගන්න පුළුවන්. මම මෙතනින් හොඳ එකක් තෝරනවා. මෙතනින් මෙන්න මේක ගන්නවා. ඊට පස්සේ ඒක load වෙනවා. ඊට පස්සේ ඔයාලා set wallpaper කියන එක ගන්න. ඊට පස්සේ මම කරන් පස්සේ ඒක මගේ wallpaper වල set වෙනවා. ඊට පස්සේ මම back ගිහලා මගේ contact එකට ඔයාලට ගිහලා පෙන්නුවා. ඔය පේනවද මේකේ background එකට මම දාපු wallpaper එක ඇඩ් වෙලා තියෙනවා. එහෙනම් දැන් ඔයාලට තේරෙන්නේ නැති කොහොමද මේම ඔයාලා phone එකේ notification sounds තා ඔයගොල්ලෝගේ WhatsApp එකේ group calls messages ඒ වලට sounds වෙනස් කරන්න කියලා. එහෙනම් ඔයගොල්ලෝ අද වීඩියෝ එක හොඳයි නම් බලලා දෙන කමෙන්ට් එකක් දාලා එතනින් මගේ subscribe එක මගේ එතන තියෙන බටන් ක්ලික් කරලා දෙන්න subscribe button එක. එතන තියෙන bell icon එක ක්ලික් කරලා all කියන බටන් එක press කරන තැන මගේ අලුත්ම තාක්ෂණික ඉලෙක්ට්‍රොනික එක්ස්පෙරිමන්ට් වීඩියෝස් ඔයාලට සෙන් දරගන්න පුළුවන්. එහෙනම් අපි අද දවසම ගමු. සුබ දවසක්.